උසස් පෙළට තව දවස් 3ක් වගේ කාල සීමාවක් තමයි තියෙන්නේ. ඔයා තවමත් පරක්කු නැහැ. ඔයා පරක්කුයි ඔයාට බෑ කියලා හිතන විෂයන් මේ තප්පර 10 තුල මගේ වීඩියෝවට සමන් දෙන්න. ඔයාට පුළුවන් අනිවාර්යයෙන්ම B මට්ටමේ තියෙන ඔයාගේ සබ්ජෙක්ට් එක A මට්ටමක් දක්වා ගමන් කරගන්න. ඔයාලා මේ වෙනකොට ළමයි විෂය නිර්දේශය ආවරණය කරලා ඒ විෂයන් වලට අදාළ නෝට්ස් තියරි කොටස් සම්පූර්ණයෙන්ම පාඩම් කරලා අවසන්. කලබල වෙන්න එපා. එහෙම අවසන් කරගන්න බැරි අයට තව නෝට්ස් තියෙනවා නම් ගැටලුවක් නැහැ. ඒ පාඩම් කරන්න තියෙන කාල සීමාව ඒ විදිහටම කරගෙන යන්න තව දුරටත් විභාගේ දවස් ලඟ වෙනකම්. නමුත් මෙන්න මේ දේ විශේෂයෙන් මතක තියාගන්න. දැනට ඔයා පාඩම් කරන සීමාවට වඩා පේපර් කරන්න පටන් අරගෙන තියෙන්න ඕනි. පේපර් කරන එකෙත් ළමයි හැම පේපර් එකක්ම කරන්න ඔයාට දැන් වෙලාව මදි. එහෙනම් මෙන්න මේ ක්‍රමවේදය ක්‍රියාත්මක කරලා බලන්න. ඔයාට අනිවාර්යෙන් ඔයාගේ විෂය නිර්දේශය ආවරණය කරගන්න පුළුවන්. ඒ අනුව මෙන්න මේ ක්‍රියාවලිය කරගන්න අපි බලමු. හොඳයි අපි පටන් ගමු. ඔයාට උසස් පෙළට විෂයන් 3ක් තියෙනවා ප්‍රධාන වශයෙන්. මේ වගේ මම එක විෂයක් උදාහරණයක් විදිහට ගන්නවා. ඔයාලා Tamanට අදාළ විෂයන් මේ වෙනුවෙන් සම්බන්ධ කරගන්න පුළුවන්. මම ගන්නවා කලා විෂය ධාරාව යටතේ භූගෝල විද්‍යාව කියන විෂය පුතේ. භූගෝල විද්‍යාව විෂය ධාරාවේ ඔයාට දැනට උගන්ලා තියෙන සියලුම මාතෘකා පැහැදිලිව පිළිවෙලට කොලයක් අරගෙන ඉස්සෙල්ලම ලියන්න ඕනි. ලියලා පළවෙනි මාතෘකාවට පුංචි ටික් එකක් දාගෙන ඊට පස්සේ පුතේ ඔයාලට කියලා දීලා ඇති පන්ති වලින් 2008 සිට 2024 දක්වා වගේ කාල සීමාවක් මම 2008 ගත්තේ උදාහරණයක් විදිහට. ඔයාලට කියලා ඇති අන්නේ කාල සීමාව තුල ඇතුළත් සියලුම පාස් පේපර්ස් ටික, මොඩර්න් පේපර්ස් ටික හොයාගන්න කියලා. දැනටමත් ඔයාලා ළඟේ පාස් පේපර්ස් ඇති. ඊට පස්සේ පුතේ කරන්න ඕනි පාස් පේපර්ස් වලට අදාළව අපි ගමු භූගෝල විද්‍යාව කියලා විෂය ධාරාවේ උදාහරණයක් විදිහට පළවෙනි මාතෘකාව ගෝලීය පිහිටීම. භූගෝලීය පිහිටීම කියන මාතෘකාවෙන් අර පාස් පේපර්ස් වල 2008 2009 ඔහොම 2024ට එනකන් අහලා තියෙන ප්‍රශ්න වලට හයිලයිට් එකකින් පොඩක් කලර් කරගන්න පුතේ. ඒ පළවෙනි මාතෘකාවට අදාළව අහලා තියෙන ප්‍රශ්න ටික කලර් කරගන්න. දැන් පුතේ ඔයා මෙන්න මේ විදිහට හදාගත්ත සියලුම මාතෘකාවලට අවුරුද්දෙන් අවුරුද්දේ ප්‍රශ්නේ ගොඩ නැගිලා තියෙන විදිය අදාළ පාඩම අනුව අහලා තියෙන ප්‍රශ්නේ අහලා තියෙන අදාළ කරුණු ටික වසරින් වසර වෙන වෙනම බලනකොට ඔයාට හොඳ අවබෝධයක් ලැබෙනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕනි මෙන්න මේ අහලා තියෙන මාතෘකාව පදනම් කරගෙන කෙටි ෂෝට් නෝට් එකක් දාගන්න අන්නේ ප්‍රශ්න වලට ගැලපෙන විදිහට. ඊට පස්සේ පුතේ මේ විදිහට ඔයාගේ මුළු විෂයන් තුනම ඒ විදිහට ආවරණය කරගන්න පුළුවන්. මේ ක්‍රියාවලිය කරලා බලන්න. ඊට අමතරව ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට කරොත් ඔයාගේ MCQ පේපර් එක ගොඩ දාගන්න. හරි අපි බලමු MCQ වලට මොකද කරන්න ඕනි කියලා. MCQ පේපර් එකේ පුතේ අපේ දරුවෝ ගොඩක් කරන වැරදක් තමයි දැනටමත් ඔයා පුතේ පොයින්ට් කරගෙන තියෙනවා මේ මාතෘකා ටික එයි. මේ පාඩම් ටික එයි. හැබැයි මෙන්න මේ වගේ පුංචි පුංචි පාඩම් මේ වගේ පුංචි මාතෘකා මෙන්න මේ වගේ පොඩි කොටස් පොයින්ට්ස් එන්න එකක් නැහැ. අන්න ඒ විදිහට එන්නේ නැහැ කියලා ඔයා නොසලකා හැරපු කොටස් ටික විශේෂ අවධානයක් දෙන්න පුතේ. දැන් ඔයා අර ටික ඔලුවට දාගෙන ඉවරයිනේ. මේ කරුණු එයි කියලා හොඳට පාඩම් කරගත්තානේ. දැන් පුතේ ඔයා අතින් මග ඇරිච්ච MCQ වලට එන්නේ නැහැ කියලා ඔයා මගෑරපු අන්නේ කොටස් ටික ආපහු හොඳින් බලා ගන්න පුතේ. MCQ වලට ගොඩක් වෙලාවට දෙන්නේ ඔයා එන්නේ නැහැ. ඔයා හිතන්නේ නැති පුංචිම පුංචි කරුණු ටිකක් තමයි මාතෘකා විදිහට දාලා ප්‍රශ්න අහන්නේ. මෙන්න මේ ක්‍රියාවලිය කරලා විභාගෙට වාඩි වෙන්න පුතේ. ඔයාට අනිවාර්යයෙන්ම දැන් ඉන්න මට්ටමට වඩා ඉහළ සාමාර්ථයක් ලබා ගන්න හැම දරුවෙක්ම ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.